හයි ඔන්න දැන් යන්නේ අපේ රොඩ් සීරීස් එක ugly stick GX2 එක ugly stick GX2 එක තියෙනවා මේක අඩි 9 රොඩ් එක අඩි 8 රොඩ් එක තව තියෙනවා ගන්න මේක වෙන්නේ ප්‍රයිස් එක කිව්වොත් ඔයාලට 19යි 500ක් තමයි මේ ප්‍රයිස් එක වෙන්නේ මේ ඔරිජිනල් රොඩ් normal පාවිච්චි කරන අපි ඔය ගන්න පොඩි ගණන් වල ගන්න රොඩ්ස් වගේ නෙමෙයි ඔයාලට පේනවා හොඳ ලස්සන grip එකක් තියෙනවා අල්ලන්න පුළුවන් අතට හොඳට දැනෙන්න තව මේකේ විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා මේක මේ ugly stick GX2 කියලා YouTube search කරලා බලන්න මේ රොඩ් එක ඊසින් හරන්න මේ රොඩ් එක. ඒකට සාම්පල් අපි දාන්න ඕනේ කම්පැනි එකම දාලා තියෙනවා. මේක හොඳ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් හොඳ බ්‍රෑන්ඩඩ් රොඩ් එකක්. මේකත් ඔයාලට අපේ වෙජිස් ටක ෂොප් එකෙන් ගන්න පුළුවන්. ඉන්න ඒක ෂොප් එක විසිට් කරන්න. විසිට් කරලා ugly stick GX2 එක ඔයා කරගෙන යන්න.